ඉතින් අවුරුද්දත් ළඟම එන හින්දා අපි හැමෝම කරන දෙයක් නේ වෝඩ්‍රොබ් එක ක්ලියර් කරලා අඳින්නේ නැති ඇඳුම් අයින් කරලා අලුත් ඇඳුම් ස්ටෝක් කරගන්න ඔයගොල්ලෝ මේ දවස්වල try කරනවා ඇති. ඉතින් මම ඔයගලන්ගෙන් ඉතින් ඔයාගේ වෝඩ්‍රොබ් එක ඕගනයිස් කරනවා නම් ඔයා කරන්න ඕනේ ඉතින් අවුරුදු කාලෙත් ළඟම එනවා. ඉතින් මේ දවස්වල අපි හැමෝම කරන දෙයක් නේ අල්මාරිය අස් කරනවා, ගෙවල් අස් කරනවා මේ වගේ දේවල්. ඉතින් අල්මාරිය අස් කරනවා නම් ඔයාගේ වෝඩ්‍රොබ් එක අස් කරනවා නම් ඔයා මොන වගේ දේවල්ද කරන්න ඕනි, මොන වගේ ඕගනයිසින් ටිප්ස්ද ඔයාට වඩාත් ගැලපෙන්නේ කියලා තමයි මම අද කතා කරන්නේ. ඉතින් ඒ වගේම තමයි අපි ගමනක් යනකොට ගොඩක් වෙලාවට කොච්චර ඇඳුම් තිබුණත් අපිට ඒ ගමනට හරියන්න ඇඳුමක් හොයාගන්න හරිම අමාරුයි. අපිටත් ආස හිතෙන ඇඳුමක් හොයාගන්න හරි අමාරුයි කොච්චර ඇඳුම් තිබුණා. හැබැයි මම අද කියලා තියෙන ටිප්ස් එක ඔයාලට පුළුවන් ඔයාගේ වෝඩ්‍රොබ් එක ඕගනයිස් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට හොඳයි කියලා හිතනවා නම් channel එක subscribe කරලා වීඩියෝ එකට like එකක් දාන්න ආදරෙන් මතක් කරනවා. ඉතින් දිගටම වීඩියෝ එක බලන්න. ඉතින් ඔයාගේ වෝඩ්‍රොබ් එක ඕගනයිස් කරනවා නම් ඔයා මුලින්ම කරන්න ඕනේ දේ තමයි ඔයාගේ වෝඩ්‍රොබ් එක ඇතුලේ තියෙන ඔක්කොම ඇඳුම් ටික ඔයා එළියට ගන්න ඕනේ. මෙතෙන්දී ගොඩක් වෙලාවට ඔයා අඳින්න කැමති, ඔයා අඳින්න අකමැති ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මෙතෙන්දී ඔයා කොටස් දෙකකට ඔයාගේ ඇඳුම් ටික බෙදා ගන්න. එක කොටසකට දාන්න ඔයා අඳින්න කැමති, ඒ වගේම ඔයාට ගැලපෙන, ඔයාට හොඳයි කියලා හිතෙන ඇඳුම් ටික අනිත් තැනට දාන්න. ඔයා අඳින්න අකමැති, ඒ වගේම ඔයාට ෆිට වෙන්නේ නැති, ඔයාව කෙට්ටු කෙනෙක් නම් ඔයාට අඳින්න බැරි, මහත කෙනෙක් නම් ඔයාට අඳින්න බැරි ඇඳුම් ඔයා වෙනම ගොඩකට දාන්න. සමහර වෙලාවට සමහර ඇඳුම් තියෙනවා ඔයා අඳින්නත් කැමති නැහැ, උනාට දෙන්නත් කැමති නෑ වගේ ඇඳුම් තියෙනවා. ඉතින් ඒ වෙලාවට ඔයාට පුළුවන් ඒ ඇඳුම් තවත් ගොඩකට එකතු කරන්න. ඔයා උත්සාහ කරලා බලන්න මාස 3-4ක් ඔයා එක ආයි අඳිනවද කියලා. ඒ මාස 3-4 ඔයා අඳින්නේ නැහැ කියන්නේ ඔයා කවදාවත් අඳින්නේ නැහැ කියන එක. ඒ හින්දා ඒකත් ඒ වෙලාවට අර අඳින්නේ නැති අයින් කරන ඇඳුම් ගොඩට දාන්න. එතකොට ඔයා ඒ අයින් කරන්නේ නැති ඇඳුම් ටික තියලා අයින් කරන ඇඳුම් ටික ඔයාට පුළුවන් එක්කෝ ඩොනේට් කරන්න කාට හරි. එහෙමත් නැත්නම් ඔයාට ඒක අඩු මුද්‍රයකට thrifting විදිහට කාට හරි ඒක විකුණන්න පුළුවන්. ඉතින් Facebook එකේ එහෙම ගොඩක් මම දැකලා තියෙනවා thrifting group තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් ඒක හරහා ඒ කියන්නේ කෙනෙක්ට අඳින්න පුළුවන් මට්ටමේ ඇඳුම් තියෙනවා නම් ඔයාට ඒව විකුණන්න පුළුවන් අඩු ගානකට. ඒ නැතත් කවුරු හරි අඳින්න වැඩි ඇඳුම් නැති කෙනෙක්ට ඔයාට පුළුවන් ඒ දේවල් ඩොනේට් කරන්න. ඊළඟට දැන් මම කලින් කිව්වා වගේ ඇඳුම් ටික අපි ගොඩ ගහගත්තනේ අපි අඳින්න කැමති ඇඳුම් සහ අඳින්න අකමැති ඇඳුම් කියලා. ඉතින් අඳින්න කැමති ඇඳුම් ටික ඔයා ආයේ වෙන විදිහට ගෲප් කරන්න ඕනේ. කියන්නේ ඔයා අඳින්න ගෙදරට අඳින ඇඳුම්, ඊළඟට සුදු ඇඳුම්, ඒ වගේම පාටි වෙයාස්, ඒ වගේම එළියට අඳින ඇඳුම්, අන්ඩර් ගාමන්ට්ස්, ඊළඟට ඩෙනිම් වර්ග, පෑන්ට්ස් වර්ග මේ විදිහට ඔයා ඒ දේවල් නයිට් සූට් මේ වගේ විදිහට ඔයා ඇඳුම් ටික වෙනම එක විදිහට ඔයා ගෲප් කරන්න ඕනේ. දැන් අපි කතා කළා කොහොමද ඇඳුම් වර්ග කරගන්නේ, ඊට පස්සේ කොහොමද අපි අඳින්න කැමති ඇඳුම් ටික ඊළඟට වර්ග කරගන්නේ කියලා. ඊළඟට දැන් අපි කරන්න ඕන දේ තමයි අපේ වෝඩ්‍රොබ් එක හොඳට පිරිසිදු කරගන්න එක. ඉතින් මෙතෙන්දී ඔයාලට පුළුවන් මකුළු දෙල් වගේ දේවල්, දූවිලි තියෙන දේවල් අයින් කරලා හොඳට ඔයාගේ වෝඩ්‍රොබ් එක ක්ලීන් කරගන්න. ඊට පස්සේ තමයි අපි වෝඩ්‍රොබ් එක ඇතුලේ අපේ ඇඳුම් ටික ස්ටෝර් කරගන්න try කරන්න ඕනේ. ඉතින් ඔන්න දැන් තමයි අපි වෝඩ්‍රොබ් එකේ අපේ ඇඳුම් ටික ස්ටෝර් කරගන්නේ. ඉතින් මේකට ඔයාලට පුළුවන් ස්ටෝරේජ් බොක්ස් එකක් පාවිච්චි කරන්න. ගොඩක් ප්ලාස්ටික් බඩු කඩවල් වල වගේ නම් විකුණන්න තියෙනවා. මම මේ ළඟදී ගත්ත කොහම හරි ඒක රුපියල් 2000 ගණක් වුණා පොඩි එක. ඒ හින්දා ඉතින් මේ දවස්වල ඉතින් කෙනෙක්ට ඒ වගේ ලොකු මුදලක් වියදම් කරන්න අමාරුයි. හැබැයි මම කරන තවත් ටිප් එකක් මම ඔයාලට කියන්නම්. සාමාන්‍යයෙන් අපිට ওই කාඩ්බෝඩ් පෙට්ටි වගේ ගන්න පුළුවන් කඩවල් වලින්. ඉතින් ඔයාලට පුළුවන් ඒ වගේ කාඩ්බෝඩ් පෙට්ටියක් අරගෙන ඒක ලස්සන රැපින් පේපර් එකකින් හොඳට රැප් කරගන්න. එතකොට අර කාඩ්බෝඩ් එක වගේ ටික පේන්නේ නැහනේ. ඉතින් ලස්සනට ඔයාලට ඒක රැප් කරගන්න පුළුවන්. අවශ්‍ය නම් ඔයාලට ඒක ලේබල් කරන්නත් පුළුවන්. ඉතින් ඔයා කරන්න ඕනේ ඊළඟට මේ දේවල් ඔයාගේ ඇඳුම් ටික මේ බොක්ස් වල ස්ටෝර් කරගන්න එක. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් හැංගර්ස් වගේ දේවල් පාවිච්චි කරන්න. විශේෂයෙන්ම ඔයා එළියට අඳින ඇඳුම් තියෙනවා නම් ඒවෙන් මැදලා ඔයාලට අඳින්න තියෙන ඇඳුම් තියෙනවා නම් ඔයාලට පුළුවන් මැදලා ඒ ටික හැංගර්ස් වල දාලා ඔයාගේ වෝඩ්‍රොබ් එකේ එල්ල ගන්න.
ඒ වගේම ඔයාලට පුළුවන් ඩෙනිම්ස් වගේ දේවල් අර විදිහට ප්ලාස්ටික් ස්ටෝරේජ් බොක්ස් එකක දාන්න. ඒ වගේම අන්ඩර් ගාමන්ට්ස් ඒ වගේ දේවලුත් ඔයාලට ඒ බොක්සස් වල දාන්න පුළුවන්. මේස් වගේ දේවල්. ඉතින් මේ විදිහට ඔයාලට කැමති විදිහට ඔයාගේ වෝඩ්‍රොබ් එකේ ඉඩ තියෙන විදිහට ඔයා ඒ බොක්ස් දාලා ඔයාලට හදාගන්න පුළුවන්. ඇඳුම් ටික ලස්සනට ස්ටෝර් කරගන්න. ඊළඟ දෙයක් තමයි මේක ඔයාලට එක අතකට විදුලි බිල අඩු කරගන්නත් ලොකු උදව්වක් වෙයි මේ ටිප් එක. ඉතින් ගොඩක් වෙලාවට අපි පුරුදු වෙලා ඉන්නේ කොහේ හරි ගමනක් යනවා නම් එවෙලට ටක් ගාලා ඇඳුමක් මැදගෙන ඇඳගෙන යනනේ. එහෙම නැතුව ඔයා සතියකට සැරයක් ඔයාගේ මදින්න තියෙන ඔක්කොම ඇඳුම් ටික එකපාර මැදලා හැංගර්ස් වල දාලා ඒවා ඉල්ලලා තියන්න. එතකොට හදිස්සිය ගමනක් යන්න ඕන නම් ටක් ගාලා ඇඳගත්ත ගියා. ඉතින් ඒක ගොඩක් එකක් ඔයාලට පහසුයි. අනිත් එක ඔයාගේ විදුලි බිලත් ඉතුරු වෙනවා. ඉතින් හැම සතියකටම සැරයක් වීකෙන්ඩ් එකක වැඩිමුණ ගාවට පැයක් දෙකක් යයි. ඔයාගේ ඔක්කොම ඇඳුම් ටික ගෙදරගේ ඇඳුම්ත් එක්ක ඔක්කොම මදින්න මැදලා ඔයාට ඒ ටික ස්ටෝර් කරගන්න පුළුවන් ඔයාගේ වෝඩ්‍රොබ් එකේ. ඊළඟ දේ තමයි කලර් කෝඩිනේට් කරන එක. දැන් ඔයාලට පුළුවන් ඔයාගේ බ්ලවුස් වගේ දේවල් තියෙනවා නම් ඒවා ලස්සනට අර හැන්ග් කරනවා නම් ඔයාලට පුළුවන් ඒක කලර් කෝඩිනේට් විදිහට ඔයාලට ඒ ටික කලර් කෝඩිනේට් කරලා ස්ටෝර් කරගන්න පුළුවන්. ඉතින් කලර් කෝඩිනේට් කරන්නේ කොහොමද කියලා ඔයාලට තේරෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් Google එකේ ඒක කලර් කෝඩිනේෂන් කියලා ගහලා ඔයාලට පුළුවන් සර්ච් කරන්න. එතකොට කොහොමද ඒ වර්ණ වලට අනුව ඔයා ලස්සනට ස්ටෝර් කරන්න කොහොමද කියලා ඔයාලට එක එක ඉමේජස් එනවා. ඒ වගේම Pinterest එකෙන් උනත් ඔයාලට ඒකට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් එහෙම වුණාම එක අතකට ඔයා ඇඳලා නැති ඇඳුම් මොනවද, අඳින්න කැමති ඇඳුම් මොනවද, මේ දේවල් ඔයාලට හොඳට පැහැදිලිව පේනවා. ඒ වගේම හරිම ආකර්ෂණීය බවක් තියෙනවා ඔයාගේ වෝඩ්‍රොබ් එකේ. ඉතින් ඒ දේත් ඔයාලට try කරලා බලන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට අපි හැම ඇඳුමක්ම හැඟර් එකක එල්ලලා අපි වෝඩ්‍රොබ් එක එල්ලන්නේ නැහැනේ. අපි සමහර ඇඳුම් නවනවා. ඉතින් ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් ඩෙනිම්ස් ඒ වගේම ඔයාගේ නයිට් කිට්ස් ගෙදරට අඳින ඇඳුම් වගේ නවලා පිළිවෙලට නවලා ඔයාලට ස්ටෝර් කරන්න පුළුවන් රැක්ස් වල වෝඩ්‍රොබ් එකේ. එතකොට ඔයාලට පේනවා ඔයාට ඔක්කොම ඇඳුම් ටික හොඳට ඇහැට පේනවා. එතකොට හැංගිලා තියෙනවා නම් ඇඳුම් ඔයාට එහෙම අවශ්‍ය නැහැ. ඔයා ඇඳලා නැත්නම් මොන ඇඳුම්ද අඳින්න තියෙන මොන ඇඳුම්ද කියලා ඔයාට හොඳට පේනවා. එතකොට අර ගොඩක් වෙලාවට අපි දන්නේ නැතුව අපේ වෝඩ්‍රොබ් එක ASCII අඳින්නේ නැතුව ඔහේ ඇඳුම් දිරලා යන තත්ත්වය ගොඩක් අඩු කරගන්න පුළුවන්. ඒ වගේම හැම ඇඳුමක්ම ඔයාට අඳින්නත් අවස්ථාව ලැබෙනවා. ඒ හින්දා ලස්සනට නවලා ඒ ටික ලස්සනට ස්ටෝර් කරන්න වෝඩ්‍රොබ් එකේ. ඊළඟ දේ තමයි අපි ගොඩක් පුරුදු වෙලා ඉන්නවා අනෙක් පාට ඇඳුම් එක්ක සුදු ඇඳුනුත් එහෙමම නවලා අල්මාරිය ASCII ඔබලා තියන්න. මම කතාවක් කියන්නම්. කොහොම හරි අපිට යුනිවර්සිටි එකේ ලොකු වැකේෂන් එකක් හම්බෙච්ච වෙලේ මම කොහොම හරි මගේ ඇඳුම් ටික ඔක්කොම බෑග් එකට දාලා හැමම ලොක් කරලා ආවා. ඉතින් කොහොම හරි මාස ගාණක් ගියාට පස්සේ තමයි අපිට ආපහු බෝඩ්මට යන්න ඕනේ. ඉතින් ගියාට පස්සේ ඒ ඇඳුම් වල සම්පූර්ණයෙන්ම අර තද පාට ඇඳුම් වල කලර්ස් ටික අර සුදු ඇඳුම් වලට අල්ලලා අලුත්ම මගේ ෂර්ට් එක මට අයින් කරන්න වුණා. නිකම්ම ඒක පාට අල්ලලා තිබුණ සුදු පාට ඇඳුමට. ඉතින් මම මෙතනදී ඉගෙන ගත්ත දෙයක් තමයි සම්පූර්ණයෙන් වගේ සුදු ඇඳුම් අනිත් පාට වලින් වෙන් කරලා වෙනම ඔයා ස්ටෝර් කරන්න. ඔක්කොම සුදු ඇඳුම් ටික පෑන්ට්ස් වෙන්න පුළුවන්, টොප්ස් වෙන්න පුළුවන්, ගවුන් වෙන්න පුළුවන්, සාරීස් වෙන්න පුළුවන්. ඔයාට පුළුවන් නම් ඒක එක්ක වෙනම කම්පාර්ට්මන්ට් එකක ඒක ස්ටෝර් කරලා තියන්න. ඔයාට ගොඩක් හොඳට ක්වොලිටි එකට වගේ සුදු ඇඳුම් ටික ආරක්ෂා කරගන්න පුළුවන්. ඉතින් මේක තමයි මට මේ වීඩියෝ එකෙන් ඔයාලට කියන්න ඕනේ කොහොමද ඔයාගේ වෝඩ්‍රොබ් එක ලස්සනට ඕගනයිස් කරගන්න කියලා. ඉතින් ඔයා මේකෙන් යමක් ඉගෙන ගත්තා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, channel එක subscribe කරන්න කියලාත් මතක් කරනවා.